අද දවසේ කාටවත් බරක් නොවන විදිහට ජීවත් වෙන්න. අද දවසේ ඔයාගේ අම්මට ගින්දරක් දෙන්න එපා. අද දවසේ ඔයාගේ තාත්තට ගින්දරක් දෙන්න එපා. අද දවසේ ඔයා වංචාවක් කරන්න එපා. අද දවසේ ඔයා බණක් අහන්න. අද දවසේ ඔයා පිනක් කරන්න. අජ්ජේව කිච්ඡං ආතප්පං කෝ ජඤ්ඤා මරණං සුවේ. අද කළ යුතු කුසල් අද කරන්න. හෙට මැරෙයිද කියලා කවුද දන්නේ? නහිනෝ සංගරන්තේන මාර සේනේන මච්චුනා. මහා සේනා ඇති මරු සමග ඔබ ගැසූ ගිවිසුම් නැත. අපි කල් ඉල්ලලා ගහපු ගිවිසුම් නෑ. මම වුණත් මේ බණ කියලා මේ යද්දින්ද ජීවිතේ හරි අවිනිශ්චිතයි. ළඟදින් අපේ ස්වාමීන් වහන්සේ නමක් බණකට වැඩියා. ගමක හාමුදුරන් වහන්සේ පිළිගන්න එතන හිටපු පුතෙක් මයික් එක අරන් කවි කිව්වා. එකපාරම කරන්ට් ගියා, ළමයා වැටුණා. එතනම මැරුණා. මයික් එකෙන් කරන්ට් එක ආවා. ජීවිතය විදුලියක් සේ වෙනස් වෙන ජීවිතය. තනාග තියෙන පිණි බින්දුවක් සේ අවිනිශ්චිත ජීවිතය. දියේ ඇඳි ඉරක් සේ අවිනිශ්චිත ජීවිතය. ඒකයි කිව්වේ අපි කොතන කොයි විදිහට මැරෙයිද කියලා. ඔහු ඒ දරුවා ජීවිතේ.